අයිබෝන් ශ්‍රී ලංකාවේ උතුරු සහ දකුණු ප්‍රදේශවල යුද්ධ සහ කැරැලි නිසා බිහිවුණු යුද්ධ වින්දනයන් ගැන තමයි අපි සාකච්ඡා කරන්න වැඩසටහන් මාලාවක් කරන්න හිතන් ඉන්නවා. අද අපි විශේෂයෙන් සාකච්ඡා කරන්නේ ජනමාධ්‍යවේදිනියක්, නිලියක්, සංගීතවේදිනියක්, රාත්‍ර ශිල්පිනියක් වුණු ඉසියාපියා මහත්මියගේ ඛේදවාචකය ගැන, ඇගේ කුරිරු මරණය ගැන මේ යුද්ධ කාලේ සිද්ධ වෙච්ච එකක්. සාමාන්‍යයෙන් අපි දන්නවා LTT සංවිධානය වෙනම විකල්ප රාජ්‍යයක් පවත්වාගෙන ගියා යුද්ධයට පෙර සිටම. එතකොට ඒ වෙන පාලනය තුල ඔවුන්ට හමුදාවක් තිබ්බා, ඔවුන්ට පොලිසි තිබ්බා, ඔවුන්ගේ ආයතන වෙනම තිබ්බා, සිවිල් ආයතන තිබ්බා. මේ හැම එකේම ඒ සිවිල් වැසියන් තමයි රස්සාව කළේ. අර අපේ රජයේ ආයතනවල කටයුතු කරනා වගේ තමයි. ඒක මේ 아무තු එකක් නෙවෙයි. හැබැයි ඒගොල්ලෝ සටන්කාමීන් නොවේ ආයුධ අතරගත්ත සිවිල් වැසියන්. නමුත් මෙම අහිංසක සිවිල් වැසියන්ද සටන්කාමීන් ලෙස වර්ග කළා රජයේ හමුදාව මගින් මරා දැමුවා. මේක යුද අපරාධයක් හැටියට තමයි ගැනෙන්නේ. මොකද සටන්කාමීන් වෙනයි, සිවිල් වැසියන් වෙනයි. දැන් ඉසියාප්‍රියා කියන්නේ එහෙම LTT සංවිධානයේ මාධ්‍ය ආයතනක වැඩ කරපු මාධ්‍යවේදිනිය. ඊට අමතරව චිත්‍රපටිවල රඟපෑවා, සංගීත සංදර්ශන වලට පෙනී සිටියා, කලාකාරණිය. නමුත් ඇය මරා දමන්නේ නිකන් නෙවෙයි. ඇය මරා දමන විට ඇය දූෂණයට ලක් වෙලා තියෙනවා කියලා සාක්ෂි සහිතව දැන් ඔප්පු වෙලා තියෙනවා. මේ සිදුවීම ජාත්‍යන්තරව ඉතාමත් කලබිල්ලක් ඇති කළ සිදුවීමක්. வணக்கம் நேர்களே, 2001 ஆண்டு பிப்ரவரி மாத ஒளிவீச்சு கதிரை புதிய மெருகோடு உங்கள் கண்கள் முன் கொண்டு வருவதில் நாம் பெருமகிழ்ச்சி அடைகிறோம். ඉතින් අපි මේ වැඩසටහන මාලාවෙන් උදාහරණයකට සිටින්නේ යුද්ධයේදී මේ වගේ බිලිවන යුද්ධයට බිලිවන යුද වින්දිතයන් ගැන මේ රජයේ ලෝකයේ අවධානය යොමු වෙන්න ඕන කියලා කල්පනා කරනවා. අපි මේ ගැන සාකච්ඡා කිරීමට අප සමග එක්වී සිටිනවා නවකතාකාරිය, කෙටිකතාකාරණිය, කිවිඳියක්, මෙන්ම දේශපාලනික ලේඛිකාවක්, ආචාර්ය තාක්ෂිලා ස්වර්ණමාලි මහත්මිය. ඔබට මට හිතන විදිහට ඉසිපියාගේ ඝාතනය ඉසිපියාගේ ඝාතනය ගැන කතා කරන්න ඉස්සෙල්ලා අපි ඒක පොඩි පරිවාරය ගැන පොඩ්ඩක් කතා කරමුද, මේ පසුබිම ගැන. ඔව්, මුලින්ම කියන්න ඕනේ සිංහල සමාජයේ අති බහුතරය ඉසේප්‍රියා ගැන දන්නේ නැහැ. ඒ නිසා මම ඒ සාමාන්‍ය ජනතාව ඉලක්ක කරගෙන ඉසේප්‍රියාව මුලින්ම හඳුන්වලා දෙන්නම්. බහුතර සිංහල ජනතාව පිළිගන්න කැමති වුණත් නැතත් ඉසේප්‍රියා කියන්නේ ශ්‍රී ලංකාවේ යුද්ධයේ අවසාන අවස්ථාවේදී, ඒ කියන්නේ 2009 වර්ෂයේදී ශ්‍රී ලංකා රජයේ හමුදා සෙබළුන් විසින් අත්අඩංගුවේදී වද හිංසාවන්ට ලක් කරලා, දූෂණය කරලා, ඝාතනය කරපු නිරායුධ අරගලකාරිනියක්, මාධ්‍යවේදියෙක්. ඒක ඒ විදිහට සිද්ධ වෙච්ච එකම සිදුවීම නෙමෙයි. ශ්‍රී ලංකාවේ යුද අවසානයේදී වාගෙම සම්පූර්ණ යුද ක්‍රියාවලිය පුරාම රාජ්‍ය ආරක්ෂක අංශ විසින් එබඳු යුද අපරාධයන් රාශියක් සිදු කරපු බවට
සාක්ෂි තියෙනවා, ඒක අපි පිළිගන්න සත්‍යයක්. මේක අහන කෙනෙක් ඒක පිළිගන්න මැලි වෙනවා නම්, මේක අහන කෙනෙක් ඒක පිළිගන්න මැලි වෙනවා නම් මං ඉල්ලා සිටිනවා මතක් කරලා බලන්න කියලා 1971 සන්නද්ධ අරගලය මර්ධනය කිරීම, රාජ්‍ය ආරක්ෂක අංශ විසින් 88 89 අරගලය මර්ධනය කිරීම, ඒ විතරක් නෙමෙයි අර නිරායුධ ගෝහම් ගෝඨා විරෝධතා ව්‍යාපාරයට එල්ල වුණු රාජ්‍ය ආරක්ෂක අංශ වලින් එල්ල වුණු මර්ධනය, වතුර ඉල්ලලා වැලිවීරිය සහ ඒ අවට ජනතාව කරපු උද්ඝෝෂණයන්ට රාජ්‍ය ආරක්ෂක අංශ විසින් පහර දුන්න ආකාරය, ඒදියත් කරපු මර්ධනය, මේ විදිහට දකුණේ අපට අත්දැකීම් තියෙනවා රාජ්‍ය ආරක්ෂක අංශ විසින් ජනතා අරගල මර්ධනය කිරීම සම්බන්ධව, ක්‍රූර ලෙස මර්ධනය කිරීම සම්බන්ධව. උතුරේ දෙමළ අරගලකරුවන්ට එරෙහිව විතරක් නෙමෙයි, සාමාන්‍ය දෙමළ ජනතාවට එරෙහිව රාජ්‍ය ආරක්ෂක අංශ විසින් ප්‍රචණ්ඩත්වයේ දියත් කිරීම දකුණට වඩා විශාල ගුණයකින් වැඩිපුර ක්‍රියාත්මක වුණා මේක සිංහල සෝත්තමවාදී රාජ්‍යයක් නිසා. ලංකාවේ වාර්ගික අර්බුදය ඇතුලේ ලිංගික වදහිංසා සහ නොඑක් ආකාර වදහිංසා පමුණුවලා අමානුෂික විදිහට ඝාතනය කිරීමේ ඛේදවාචකයන්ට ගොදුරු වුණු දහස් ගණනක් කාන්තාවන් අතරේ සහ දහස් ගණනක් ජනතාව අතරේ ඉසෙයි ප්‍රියා කියන්නේ එක්කෙනෙක් විතරයි. ඒ නිසා ඔවුන් සියලු දෙනාම වෙනුවෙන් ඔවුන්ගේ සංකේතයක් විදිහට මම ඉසෙයි ප්‍රියා ගැන කතා කරන්න කැමතියි. ඉසෙයි ප්‍රියා කියන්නේ උතුරේ දෙමළ මාධ්‍යවේදිනියක්. ඇය සේවය කළේ ප්‍රධාන වශයෙන් කිලිනොච්චියේ ඔලිවිච්චි රූපවාහිනී මධ්‍යස්ථානයේ මාධ්‍යවේදිනියක් විදිහට. ඇය ප්‍රවෘත්ති නිවේදිකාවක්, රංගන ශිල්පිනියක්, නර්තන ශිල්පිනියක්, ගායිකාවක් විදිහට කටයුතු කළා. ඒ සියලු භූමිකාවන් ඇය යොදාගත්තේ ඇය නියෝජනය කරපු දෙමළ විමුක්ති අරගලයේ දේශපාලන අභිලාෂයන් වෙනුවෙන්. ඇයට ඒ අරගලයට සහයෝගය දක්වන්න අයිතියක් තියෙනවා. මොකද 50 දශකයේ පටන් මේ රටේ පවතින දෙමළ ජාතිකවාදී අරගලය කියන්නේ සිංහල සෝත්තමවාදී රාජ්‍ය පීඩනයට ප්‍රතික්‍රියාවක් විදිහට ගොඩ නැගුණු තාර්කික අරගලයක්. ඒ අරගලය ස්වයං පාලනයක් ඉල්ලා සිටින ආයුධ සන්නද්ධ අරගලයක් දක්වා දුරදිග යාමට වග කියන්න ඕනෙත් ශ්‍රී ලංකා රාජ්‍යයේ සිංහල සෝත්තමවාදයමයි. දෙමළ ජාතිකවාදයේ ගොඩ නැගෙන්නේ මේකට පිළිතුරක් විදිහට. ඒ කියන්නේ දෙමළ ජාතිකවාදයේ ගොඩ නැගින්නේ සුළු ජාතික ජාතිකවාදයේ ගොඩ නැගින්නේ මහා ජාතික ජාතිවාදයට පිළිතුරක් විදිහට. ඉසෙයි ප්‍රියා කියන්නේ හුදකලා චරිතයක් නෙමෙයි, හුදකලාව අරගෙන වියුක්තව අපි කතා කළ යුතු චරිතයක් නෙමෙයි. ඉසෙයි ප්‍රියා නියෝජනය කරන්නේ මේ සිංහල සෝත්තමවාදයට එරෙහි, වර්ගතාන්ත්‍රික රාජ්‍ය පීඩනයට එරෙහි දශක ගණනාවක දෙමළ විමුක්ති අරගලයේ තමයි අය නියෝජනය කරන්නේ. මම හිතන්නේ බොහොම පැහැදිලිව කියවුණා ඒ අය කොමන භූමිකාවක් රඟපෑවද කියන එක දේශපාලනය තුළ. එය මේ යුද්ධයේදී අවතන් වුණ තරුණියක් නේද? ඒක කොහොමද ඒක වුණේ? ඇයි ඉපදුනේ ඩිල්ස් දූපතේ මම දන්න විදිහට. ඔව්. ඉසෙයි ප්‍රියා ඒ නමින් ප්‍රසිද්ධ වුණාට ඉසෙයි ප්‍රියාගේ මුල් නම ශෝභනා ධර්මරාජා. ශෝභා කියලා හැඳින්වුවා. 2009 වර්ෂයේදී ඉසෙයි ප්‍රියාව ඝාතනය කරනකොට ඇගේ වයස අවුරුදු 27යි. ඇය උපත ලැබුවේ 1982 වර්ෂයේදී ඩෙල්ෆ් දූපතේදී. ඉසෙයි ප්‍රියා වයස අවුරුදු 13 දී අවතැන් වෙනවා.
ඒ ශ්‍රී ලංකා හමුදාව විසින් 1995 දී යාපන අර්ධද්වීපය අත්පත් කරගන්න දියත් කරපු රිවිරස මෙහෙයුම අවස්ථාවේදී අවතැන් වුණු ඉසෙයිප්‍රියා සහ ඇගේ පවුල වන්නියට සංක්‍රමණය වෙනවා. ඇය වන්නියේදී තමයි දෙමළ විමුක්ති සන්නද්ධ අරගලයට එකතු වෙන්නේ. ඉසෙයිප්‍රියා හෘද රෝගයෙන් පෙළුණු නිසා මේ අරගලයේ සන්නද්ධ ක්‍රියාකාරකම් වලට ඇයව සහභාගී කරගන්නේ නැහැ. ඒ වෙනුවට ඇය වෙනත් අංශ වලින් තමයි අරගලයට දායක වෙන්නේ. මම කලින් කිව්වා වාගේ මාධ්‍යවේදිනියක්, නිවේදිකාවක්, රංගන ශිල්පිනියක්, ගායිකාවක් විදිහට ඇය දෙමළ විමුක්ති අරගලයේ Tamanගේ කාර්යභාරය ඉෂ්ට කරනවා. 2007 දී ඇය සන්නද්ධ අරගල සමාජිකයෙක් සමග විවාහ වුණා. 2008 වර්ෂයේදී ඉසෙයිප්‍රියාට දරුවෙක් ලැබුණා. 2009 මාර්තු 15 වෙනිදා ශ්‍රී ලංකා ගුවන් හමුදාවෙන් එල්ල කරපු ගුවන් ප්‍රහාර වලින් මේ මාස 6ක දැරිය ඝාතනයට ලක් වෙනවා, ඝාතනය කරනවා. ඊට දින ගානකට පස්සේ ඉසෙයිප්‍රියාගේ සැමියා ඝාතනය කරනවා. ඊට පස්සේ තමයි ඉසෙයිප්‍රියාත් වද හිංසාවට දූෂණයට ලක් කරලා ඝාතනය කරන්නේ. මේ වගේ දේවල් කතා කරද්දී මට සිංහල සමාජයෙන් නිතර අහන්න ලැබෙන දෙයක් තමයි යුද්ධෙකදී එහෙම තමයි කියලා ඒ සිදුවීම් සාධාරණීකරණය කරන්න දරන නරුම උත්සාහය. ඒත් යුද්ධෙකදී එහෙම තමයි කියන්න බෑ. මොකද මේ සිස්ටම් එක ඇතුළෙම යුද නීති කියලා දෙයක් තියෙනවා. යුද අපරාධ කියලා අපිට කරන්න අයිතියක් නැති දේවල් තියෙනවා. ඉසෙයිප්‍රියාගේ ඝාතනය ගැන කියනවා නම් මම ඉස්සෙල්ලා කියන්න ඕනේ අවසාන සටනේදී සිද්ධ වුණු යුද අපරාධවලට සාක්ෂිකරුවන් රජය විසින් අයින් කළා. ඒ කියන්නේ අන්තිම සටනේදී රජයේ හමුදාව විසින් සිදු කරපු සියලු නීති විරෝධී ක්‍රියාවන්ට සාක්ෂි නැති කිරීම ප්‍රථමයෙන්ම රාජපක්ෂ රජු විසින් සිදු කළා. ඒ සියලු ජාත්‍යන්තර නිරීක්ෂකයින් සහ ජාත්‍යන්තර මාධ්‍යවේදීන් යුද බිමින් ඉවත් කරලා. යුද අවසාන දිනය. ඒ කියන්නේ 2009 මැයි 18 වෙනි දවසේ 53 වන සේනාංකයේ බටපිරිස් LTT සංවිධානය සමන් කරපු සටනින් මැරිච්ච LTTE සමාජිකයන්ගේ නම් ලයිස්තුවට හමුදා විසින් ඉසෙයිප්‍රියාවත් ඇතුළත් කරලා තිබුණා. එතෙන්දී හමුදා විසින් නැගේ නම සඳහන් කරලා තිබුණේ ලුතිනන්ට් කර්නල් ඉසෙයිප්‍රියා කියලා. ලුතිනන්ට් කර්නල් ඉසෙයිප්‍රියා කියලා 2009 මැයි 18 වෙනිදා සටනින් ඇය මිය ගියා කියලා තමයි හමුදා විසින් ප්‍රකාශයටපත් කළා තිබුණේ. ඒත් මේ සියලුම තොරතුරු ව්‍යාජ තොරතුරු. මොකද ඉසෙයිප්‍රියා මැයි 8 වෙනිදා වෙනකල් මුලිවයිකාල් తాවකාලික රෝහලේ ස්වේච්ඡා සේවිකාවක් වශයෙන් කටයුතු කරලා තියෙනවා. අන්තිමට ඇය වවුනියාවේ රැඳවුම් කඳුරුවල තමයි ඉඳලා තියෙන්නේ. 2009 මැයි 23 24 වාගේ දවස්වලදී ඉසෙයිප්‍රියාව සහ තවත් තරුණියක් මේ රැඳවුම් කඳුරු වලින් ඉවතට අරන් ගිහිල්ලා තියෙනවා. මැයි 18 වෙනිදාන් පස්සේ ඔය වද කඳුරු වලට රැඳවුම් කඳුරු කියලානේ අපි ඒවා නම් කළේ. මේවට ගාල් කරපු මිනිස්සුන්ව එහෙම විටින් විට අරන් යන එක සාමාන්‍ය දෙයක් නේ. එහෙම එක පැහැරගෙන යාමක් නෙමෙයි ඒක. මැයි 18 වෙනිදාන් පස්සේ ඉතුරු වෙච්ච ජනතාව රඳවලා තිබ්බ කඳුරු වල අපි දන්නවා විවිධාකාර යුද අපරාධ සිද්ධ වුණා. එතකොට මේ වාගේ කඳුරු වලින් තෝරාගත් පිරිස් පිටතට රැගෙන යාම සහ ඕනම ඝාතනය කිරීම කියන එක
සිද්ධ වුණා කියලා කියන එක අපි පිළිගන්න දෙයක් නේ. ඒ කියන්නේ දැන් මම මේක කිව්වේ ඒකට අනුව 2009 මැයි 23 24 කියන දිනයන් වෙනතුරුත් ඇය ජීවත් වෙලා ඉන්නවා. මීට කලින් හමුදාවෙන් ප්‍රකාශයටපත් කළේ මැයි 18 වෙනකොට ඇය මිය ගිහින් කියලානේ. දැන් මේ ඉසයි ප්‍රියා ගැන සිදුවීම හෙළිදරව් වෙන්නේ 2010 වර්ෂයේදී channel 4 නාලිකාවේ ප්‍රවෘත්තිවලට ලංකාවේ හමුදා සෙබළුන් විසින් පටිගත කරපු දර්ශන පෙළක් විකාශනය වෙනවා. ඒ දර්ශන පෙළේ ඉසයි ප්‍රියා ඉන්න බව පස්සේ හඳුනා ගන්න ලැබෙනවා. මේ දර්ශන පෙළේ තියෙන්නේ යුද නීති උල්ලංඝනය කරමින් සිද්ධ වෙන යුද අපරාධ සටහන් වෙච්ච දර්ශන පෙළක්. හමුදා සෙබළුන්ගේම ජංගම දුරකථන වලින් වීඩියෝ කරපු ඊට පස්සේ දැනගන්න ලැබෙනවා මේ දර්ශන පටවල ඉසයි ප්‍රියා ඉන්නවා කියලා. මේ අනාවරණය වීමෙන් පස්සේ 2013 වර්ෂයේදී නැවතත් channel 4 නාලිකාවෙන් ප්‍රකාශයටපත් කරනවා මේ වීඩියෝ පට නැවත මේ ඉසයි ප්‍රියා බව අනාවරණය කරමින්. ඉසයි ප්‍රියාගේ පවුලේ අයත් ඇය හමුදා විසින් ජීවග්‍රහයෙන් අල්ලාගත් බව දැනගන්නේ අවස්ථාවේදී. මොකද ඉසයි ප්‍රියාගේ පවුලේ අය ඒ වෙනකල් හිතලා තිබුණේ ෂෙල් වෙඩි ප්‍රහාර වලින් ඇය මිය ගියේ කියලා. මේ එන්නකෝ වැඩසටහන දී තමයි ඒගොල්ලෝ ඇත්ත දැනගන්නේ. ඔව්. එතකොට මේ රූපරාමු වලට අනුව හමුදාව ඉසයි ප්‍රියාව අල්ලගන්නේ ප්‍රාණය සහිතව. ඒත් මේක රජ්‍ය විසින් ප්‍රතික්ෂේප කරනවා. සාක්ෂි මේවා රූපගත කරලා තියෙන්නේ හමුදා නිලධාරීන් විසින්මයි. ඔබ කියන රූපරාමු. ඔව්. රජයෙන් කරන චෝදනාව තමයි මේ රූපරාමු ව්‍යාජ වීඩියෝ දර්ශන බව. ඒත් විද්‍යාත්මකව කියන්නේ ස්වාධීන නිරීක්ෂකයන් විසින් ස්වාධීන පර්යේෂකයන් විසින් මේ විද්‍යාත්මකව සනාථ කරලා තියෙනවා මේ ව්‍යාජ රූපරාමු නෙමෙයි මේවා සත්‍ය දර්ශන සත්‍ය වීඩියෝ පට කියලා සනාථ කරලා තියෙනවා. ඒත් රජයේ දිගින් දිගට ඉසයි ප්‍රියා ජීවග්‍රහයෙන් අල්වාගත් බවත් මේ වීඩියෝ පට සත්‍ය වීඩියෝ පට බවත් ප්‍රතික්ෂේප කරමින් ඉන්න ප්‍රතික්ෂේප කළා. ඒක තව දැන් මට මෙතියත්ලා කියන්න ඕනේ එක්සත් සංවිධානයයි Human Rights Watch සංවිධානයයි Amnesty International මේ සංවිධානයේ තුනටම සාක්ෂිකාරයෝ ඉන්නවා ඒගොල්ලන්ට මේ සිද්ධිය වෙලාවේ ඒක ඇසින්දුරු සාක්ෂිකාරෝ ඒ සංවිධාන වලට ලැබිලා තිනවා. ඒගොල්ලෝ ඊට පස්සේ තමයි මේක ගැන වාර්තාකරණය කරන්නේ. මේ වීඩියෝ පට අපට අදටත් අන්තර්ජාලයෙන් දකින්න පුළුවන්. ජලය සහිත ගොහරු බිමක් කරහා ඉසයි ප්‍රියාව හමුදා සෙබළුන් විසින් කැඳවගෙන එන විදිය. එතන ඇයි ඉන්නේ පන පිටින්. ඇය අඬ නිරුවතියෙන් ඉන්නේ. ඊට පස්සේ අයව රෙද්දකින් නොතනු ලබනවා. ඒ ඡායාරූපවල අයත් සමග තවත් දෙමළ තරුණයින් රාශියක් තහ කුඩා ළමයෙක් ඉන්නවා. ඒ දෙමළ තරුණයින් බොහෝ දෙනෙක් නිරුවත් කරලා ඉන්නේ. අපි ඒ විදිහට ඡායාරූප වලින් වීඩියෝ පට වලින් අපිට දකින්න ලැබෙනවා මේ සියලු දෙනාම ප්‍රාණය සහිතව ඉන්න විදිය. ඊට පස්සේ වීඩියෝ පට
අපිට දකින්න ලැබෙනවා මේ සියලු දෙනාම ඝාතනය කරලා ඉන්න විදිහ, නිර්වත් කරලා ඝාතනය කරලා ඉන්න විදිහ ඔවුන්ගේ ශරීරයෙන් අපිට පේනවා. ඔවුන්ට ගොඩක් ඔවුන්ට බොහෝ වද හිංසා පමුණුවපු බව ඒ ඡායාරූප වලින් සහ වීඩියෝ පට වලින් අපිට දකින්න ලැබෙනවා. ඔවුන් අනිවාර්යයෙන් ලිංගික වද හිංසා වලට ලක් කරලා දූෂණය කරලා ඉසේප්‍රියා සහ එතන ඉන්න අනිත් මේ තරුණිය ඇය වයස අවුරුදු 19ක උෂාලිනී ගුණලිංග ඇයගේ මල සිරුරත් ඒ අසල තියෙනවා. මම මෙතෙන්දි කියන්න ඕනේ මේ මම රාජ්‍ය ආරක්ෂක අංශ විසින් කරන ලද සමූහ ඝාතනයන් ගැන මම දේශපාලන ලිපි ලියලා තියෙනවා තමයි. ඒත් මට මේ විදිහට කතා කරලා මේ ගැන කියනවායි කියන ඒ අත්දැකීම ටිකක් මට අපහසුයි. මම මේක කියන්න ඕනේ. මම සමාව ඉල්ලනවා මේක නරඹනාගෙන් වුණත් මම ඇත්තටම ලොකු මානසික අපහසුතාවයකින් තමයි මේ සියලු පැහැදිලි කිරීම සහ මේ අදහස් දැක්වීම කරන්නේ. මොකද මේක බරපතල ඛේද වාචකයක්. මේ වීඩියෝ පටවල සෙබළු රාශියක් මෝන්න වට කරගෙන ඉන්නවා. වීඩියෝ පට සහ ඡායාරූපවල ඔවුන්ගෙන් කිහිප දෙනෙක්ව පැහැදිලිව හඳුනා ගන්න පුළුවන්. ඔවුන් මේ සියල්ල ඇසින් දුටු බවට ඇහින් දැකලා තියෙනවා. මේක කරපු අය, මේ සිටි දැකපු අය ඔවුන් අදටත් අපිත් එක්ක ජීවත් වෙනවා. මේ සියලුම දේවල් ඒ කියන්නේ මේ දෙමළ ජනතාව, දෙමළ අරගලකරුවන් ඇතුළු ඒ සමස්ත මේ දෙමළ ජනතාව වින්ද පීඩනයන් කියලා කියන්නේ යුද්ධ අපරාධ, දෙමළ විරෝධී ප්‍රචණ්ඩත්වය කියන්නේ මේ රටේ තිබ්බ අතිශය බරපතලම ඛේද වාචකය. ඔබ හිතන විදිහට දැන් මේ රූපරාමවල සමහර හමුදා සාමාජිකයන් අඳුර ගන්න පුළුවන්. ඔව්. ඉතින් ඔබ කියන්නේ එහෙම පෙනිපෙනිත් ඇයි ඔවුන්ට දඬුවම් ලැබුණේ නැත්තේ? ඒක මේ ජාත්‍යන්තරයෙන් නිසි පරිදි පීඩනයක් එල්ල කළේ නැද්ද? නැත්නම් අපි දන්නවා හමුදාවෙන් නම් ඉතින් පරීක්ෂණයක් පවත්වලා දඬුවම් කරනවා කියන දවසට පොරොන්දුනට ඒව කෙරුන්නේ නැහැ. එතකොට මේ පිළිබඳව පරීක්ෂණයක් පවත්වන්න කියලා පරීක්ෂණයක් පවත්වන්න ජාත්‍යන්තර බලපෑම් එල්ල වුණා. නමුත් ඒ පරීක්ෂණයක් ශ්‍රී ලංකා රජයෙන් කළේ නැහැ. හැබැයි ජාත්‍යන්තරයත් ඊට පස්සේ ප්‍රශ්නේ අතෑරියා වගේ මට තේරෙන්නේ. මේ මෙච්චර මෙහෙම සාක්ෂි තිබිලත් ඒ පස්සේ ගියේ නැහැ. ඉතින් ඒක තමයි මේ තක්ෂිලා මුලදී මේ ඒ විග්‍රහ කළේ. අපි ඉසයිප්‍රියා ගැන කතා කරන්න ඕනේ ඇයි කියන එක ගැන මම මගේ අදහස කියන්නම්. ඉසයිප්‍රියාගේ කතාව කියලා කියන්නේ මේ දෙමළ තරුණියක් ඝාතනය කිරීමේ හුදකලා කතාවක් නෙමෙයි. ඇගේ කතාව කියලා කියන්නේ මේ රටේ පීඩිත සහෝදර ජන කොට්ටාසයකගේ විමුක්ති සටනක් ක්‍රූර ලෙස මර්ධනය කිරීමේ කතාව. සිංහල සෝත්තමවාදයේ උමතුව පිළිබඳ කතාව. අපි ඒ දෙස හැරී බැලිය යුතුයි අපේ අනාගතය වෙනුවෙන්. ඒ වගේම යුක්තිය ඉෂ්ට කිරීමේ ක්‍රියාවලියේ කොටසක් අපි මේ ගැන කතා කිරීම කියන එක. මේ දකුණේ බහුතර සිංහල ජනතාවගේ ඔළුවල හදලා තියෙනවා මෙහෙම මතයක්. ඒ තමයි පරණ දේවල් දැන් වැඩක් නැහැ. අපි ඒවා මතක් කරලා දාමු. ඒවෙන් ජාතිවාදය විශ්වෙනවා විතරයි. මේක වැරදි මතයක්. මේ මතයන් ජනතාව තුළ ගොඩනගන්නේ සිංහල සෝත්තමවාදී රාජ්‍ය දෘෂ්ටිවාදයේ විසින්. ඔවුන්ගේ උවමනාවන් සඳහා. ඒ මතය රාජ්‍ය අපරාධකාරීත්වයේ පවත්වාගෙන යන්න සහාය දීමක්. ඒ මතය විසින් අපි රාජ්‍ය අපරාධකාරීත්වය පිළිගනු ලබනවා. අපි ඒකට එකඟත්වය දක්වනවා. ඒ වගේම අපි රාජ්‍ය අපරාධකාරීත්වයේ කොටස්කරුවන් බවට පත් වෙනවා එකෙන්.
එහෙම නොවි රාජ්‍ය අපරාධකාරීත්වයේ හෙළිදරව් කරන්න පීඩිත ජාතීන් වෙනුවෙන් අපට වගකීමක් තියෙනවා. ඒ වගේම අපි පිළිගන්න ඕනේ පීඩිත ජන වර්ගයේ පාර්ශවයෙන් ආවේ ප්‍රතිප්‍රහාර බව. ප්‍රහාරක පාර්ශවය අපි බව. අපි කැමති වුණත් අකමැති වුණත් අපි නියෝජනය කරන්නේ ප්‍රහාරක පාර්ශවය යුද්ධය ආරම්භ කරපු පාර්ශවය. යුද්ධය ආරම්භ කරපු පාර්ශවය අපි නම් ප්‍රහාරක පාර්ශවය අපි නම් අපි ප්‍රතිප්‍රහාරය බාර ගන්න කුමන ආකාරයේ හෝ ප්‍රතිප්‍රහාරයක් බාර ගන්න ලෑස්ති වෙලා ඉන්න ඕනේ. අපේ පාර්ශවයේ විසින් මරා දමන ලද සියලු සහෝදර අරගලකරුවන් වෙනුවෙන් සාධාරණයක් ඉෂ්ට කරන්න අපට වගකීමක් තියෙනවා. ඒ සාධාරණය සමාජයක් ලෙස ඉෂ්ට කරන්න පුළුවන් පළවෙනි ආකාරය තමයි අපි ඒ අපරාධ කරපු බව පිළිගන්න එක. ඒ වගේම ඒ අපරාධයන් හෙළිදරව් කරන එක. ලංකාවේ යුද්ධය ගැන අපිට රාජ්‍ය දෘෂ්ටිවාදය විසින් ගොඩනගලා දීලා තියෙන ප්‍රබන්ධය අපි විඳින්න ඕනේ. අපි මේ ඉතිහාස ප්‍රබන්ධය වෙනස් කරන්න ඕනේ. මොකද අපි දන්නවා අපිට තියෙන ජයග්‍රාහකයා විසින් ලියපු ඉතිහාසයක් නේ. එතකොට අපිට මේ ඉතිහාසයේ ප්‍රබන්ධය බින්ද දාලා සත්‍යයට අභිමුඛ වෙන්න වගකීමක් තියෙනවා. අපි මෙන්න මේ නිසා තමයි ඉසේ ප්‍රියා ගැන කතා කරන්න ඕනේ. තව දුරටත් කියනවා නම් ලංකාවේ යුද්ධය කියලා කියන්නේ පීඩක ජාතියකට එරෙහිව පීඩිත ජාතියක් විසින් කරපු අරගලයක් සහ ඒ අරගලයේ මර්ධනය කිරීමට අර රාජ්‍ය විසින් ගත්තු මර්ධනකාරී ක්‍රියාපිළිවෙත් වල කතාන්දරේ. ඇත්තටම අපි එරෙහි වෙන්න ඕනේ රාජ්‍ය ත්‍රස්තවාදයට. ඉසේ ප්‍රියාගේ ඝාතනය වෙන සිදුවීම් නැවත නැවත ආවර්ජනය කිරීම රාජ්‍ය ත්‍රස්තවාදයට ගොදුරු වෙන ජන සමාජයක් විසින් සිදු කිරීමෙන් ඉටු වෙන තවත් කාර්යයක් තමයි සාමූහික මතකයන් පවරා දීම කියන එක. මේක දේශපාලනිකව ඉතා වැදගත්. මේ සාමූහික මතකයන් පවරා දීම කියන කාර්යය සංස්කෘතිකාංගයක් කියන එකෙන් ඔබට ගිහිල්ලා ඒක දේශපාලන බරක් සහිතව කරන්න අවශ්‍ය බව අපේ වර්තමාන තත්වයන් විසින් පැහැදිලි වෙනවා. අපි විවිධ ස්මරණ දිනයන්, අනුස්මරණ දිනයන් පවත්වමින් මෙවැනි සිදුවීම් සිහිපත් කරමින් සමාජය තුල කරන්නේ සාමූහික මතකයන් පවරා දීම. ඒක ඊටම දේශපාලනික දෙයක්. ඒ කටයුත්ත දේශපාලන බරක් සහිතව කළ යුතුයි. එතකොට එසයි ප්‍රියාව සිහිපත් කිරීම කියලා කියන්නේ එසේ ප්‍රියා සම්බන්ධ සිද්ධ ස්මරණය කියලා කියන්නේ මේ සාමූහික මතකයන් පවරා දීමක් සහ මේ අපරාධ පිළිගෙන හෙළිදරව් කිරීමේ ක්‍රියාවලියේ කොටසක්. ඒක හුදකලා දෙයක් නෙමෙයි.